ආයුබෝවන් පෙරදිග සංගීතය හදාරන 11 ශ්‍රේණිය දූදරුවනි. ඉතින් පළවෙනි කොටස මම ඉදිරිපත් කළා මේ පේපර් එකේ. ඉතින් දෙවෙනි කොටස අද ඉදිරිපත් කරනවා මේ විදු කරා. ඉතින් පෙරහුරු ප්‍රශ්න පත්‍රයක් තමයි. ඉතින් සාමාන්‍යයෙන් ප්‍රශ්න පත්‍රය එන විදිහ හඳුන ගන්න සහ වැඩිපුර මොන වගේ ප්‍රශ්න දෙන්නේ කියලා දැනගන්න ඔයාලට හැකියාව තියෙනවා ප්‍රශ්න පත්‍ර කිරීම තුලින්. ඉතින් නිරන්තරයෙන් ඔයාලා ප්‍රශ්න පත්‍රම කරන්න, තනියම ඉගෙන ගන්න, ප්‍රශ්නවලට උත්තර හොයන්න, ඔයාලට නැති නෝට්ස් හොයා ගන්න, මේක හොඳම අවස්ථාවක්. ඉතින් දෙවෙනි කොටසත් කොහොමද කියලා අපි බලමු. ඉතින් පළවෙනි ප්‍රශ්නය අනිවාර්යෙන් කරන්න කියලා තියෙනවා. තවත් ප්‍රශ්න 4ක් තෝරගන්නත් කියලා තියෙනවා. ඒක ප්‍රශ්න 5ක් කරන්න ඕනේ. පළවෙනි ප්‍රශ්නය කෙටි පිළිතුර සපයන්න තියෙන්නේ ජාතිය සම්පූර්ණ නිර්දේශිත රාග ගණන කීයද? ජාතිය සම්පූර්ණ නිර්දේශිත රාග ගණන කීයද අහනවා. ඒ කියන්නේ ඔයාලට නිර්දේශිත රාග පහක් තියෙනවානේ. මොනවද ඒ රාග පහ? බිලාවල්, කාපි, කමාජි, අමන්, භූපාලි. ඉතින් මෙතනින් භූපාලි රාගය විතරක් අවුඩව ජාති රාගයක් ලෙස තමයි ගැනෙන්නේ. මොකද මධ්‍යමයේ සහ නිෂාදයේ වර්ජිතයි ආරෝහණයේදී සහ අවරෝහණයේදී. නමුත් අනිත් රාග හතර ගත්තොත් ඒවායේ සම්පූර්ණ සර හතම යෙදෙන නිසා සම්පූර්ණ ජාති රාග ගණනට තමයි ඇත්ත වන්නේ. ඒතකොට පිළිතුර මොකද්ද? බිලාවල්, යමන්, කාපි, බහිරවි. දෙවනියට අහනවා භූපාලි රාගය අනුවාදී ස්වර මොනවාද කියලා. ඉතින් වාදී අනුවාද ස්වර කියන්නේ වාදී සහ සංවාදී ස්වර දෙක හැරුණාම යෙදෙන අනිත් ස්වර. දැන් භූපාලි රාගයේ ස්වර පහයි නේ දෙන්නේ, සරිගප දාස. ඒ සරිගප ද කියන ස්වර අතුරින් වාදී දෛව වාදී ගාන්ධාරය සහ දෛවතය නිෂාදේ වනවානේ. ඒ දෛවතය හා නිෂාදය හා දෛවතය සෝරි ගාන්ධාරය හා දෛවතය ඉවත් කරහම අනිත් ස්වර ටික තමයි අපි අනුවාදී ලෙස ගන්න. එතකොට සා රි පා සාරී පා කියන ස්වර තුන තමයි අනුවාදී ස්වර වන්නේ. ආරම්භක තාල සංඥාව ලෙස කලිය යෙදෙන තේකාවේ නම කුමක් දහනවා? ඉතින් දරුවනි ඔගලන්ට නිර්දේශිත රාග තියෙනවා, මේ තාල තියෙනවා. දාදරා, ත්‍රිතාල්, කෙහිර්වා, ලාවණි, කෙම්ටු, දීප්චන්දි, ජප්තාල් ආදී ලෙස. නමුත් ඒ හැම තාලයක්ම ආරම්භ වන්නේ සමග්‍රහයෙන්. හැබැයි මෙතන අහන්නේ කලියෙන් ආරම්භ වන ටේකාව නම කුමක්ද කියලානේ. ඉතින් කලියෙන් ආරම්භ වන ටේකාව සහිත තාලය රූපක් තාලය. නමුත් රූපක් තාලය ඔයගලන්ට නිර්දේශිත කරලා නැහැ. නමුත් මෙතන අහන නිසා ඔයාලා අනිවාර්යෙන් දැනුවත් වෙන්න ඕනනේ. ඒ නිසා මම ඉදිරිපත් කරන්නම් මෙතනදී. ඉතින් ඔයාලාට පේනවා ඇති මෙතන විභාග තුනක් තියෙනවා. පළවෙනි විභාගයේ මාත්‍රා තුනයි, ඊළඟට මාත්‍රා දෙක බැගින් විභාග දෙකක් තියෙනවා. ටේකාව තමයි තී තීනා ධීනා ධීනා. එතකොට කලින් පටන් ගන්න, ඒතර ආරම්භෙදී අත ඉවතට දමන්නට ඕනේ. ඉතින් ඒ විදිහට ඉතින් පිළිතුර වන්නේ රූපක් තාලය. ඊට පස්සේ අහනවා ළම ශ්‍රී ලංකාවේ උඩරට ප්‍රචලිත වූ ප්‍රථම ජනනාට්‍ය කුමක්ද කියලා. ඉතින් පිළිතුර තමයි සොකරි. ඔයාලා ඉගෙන ගන්නවනේ සොකරි ගැන නේද? සොකරි තමයි ඉස්සෙල්ලාම. ඊට පස්සේ කෝලම්. කෝලම් වලින් පස්සේ ප්‍රචලිත වෙන්නේ නාඩගම්. නාඩගම් වලින් පස්සේ නූර්ති. ඊට පස්සේ නවනාට්‍ය. ඔය ආකාරය තමයි ඉතින් සංගීත සම්ප්‍රදාය ලංකාවේ ප්‍රචලිත වෙන්නේ. එහෙනම් පිළිතුර වන්නේ සොකරි. ඊළඟට පස්සෙවෙනි එක ඉඳලා අටවෙනි අට දක්වා ප්‍රශ්නවලට වරහන් තුලින් නිවැරදිව පිළිතුරු තෝරා ලියන්න කියනවා. ඉතින් ලෝනා මුනි රාජගේ ශ්‍රී කියන මෙම නූර්ති ගීතයේ ප්‍රස්තාවර වී ඇති ආකාරය අනුව මාත්‍රා ගැනීම සිදුව ඇත්තේ අවග්‍රහයිනි විෂම ග්‍රහයිනි කියලා අහනවා. එතකොට ළමයි දැන් මෙතන ප්‍රස්තාර දැන් මුලින්ම දැනගන්න අවග්‍රහය කියන්නේ මොකද්ද කියලා. අවග්‍රහය කියන්නේ තාලයෙන් පස්සේ ගීතය ආරම්භ වීම. විෂම ග්‍රහය කියන්නේ ගීතයෙන් පස්සේ තාලය ආරම්භ වීම. සමග්‍රහය කියන්නේ ගීතය තාලය දෙකම එකවරම ආරම්භ වීම. දැන්
අවග්‍රහයට උදාහරණ විදිහට ඔයාලා දන්නෝ බුදුන්ගේ ඔයාලට පහසෙන් අඳුන ගන්න පුළුවන් මුලින්ම අර ධන ලකුණ එකතු කිරීමේ ලකුණ වගේ තියෙන ඉස්සරහෙන් එහෙම තියෙනවා නම් එයා අනිවාර්යයෙන්ම අවග්‍රහයෙන් පටන් ගන්න ගීතයක්. දැන් මෙතන නම් විභාග සාමාන්‍ය පස්තාරික තියෙන හතරයිනේ. එතකොට ලෝ යන්න කියන අක්ෂරය මේ විභාග හතරෙන් පිටත තියෙන මුලින්ම පටන් ගන්න ලෝ කියලා නේද? එතකොට ලෝ නා. එතකොට නාවල ඉඳලා තමයි අපි තාලය පටන් ගන්නෙ. ලෝ කියන එක තාලෙට කලින්. එහෙනම් මේ ගීතය විෂම ග්‍රහයෙන් තමයි ආරම්භ වෙන්නේ. මම හිතනවා ඔයාලට පැහැදිලි වුණා කියලා. ඊළඟට අහනවා නීරි ගම පාරි. නීරි ගම පාරි තමයි තියෙන්නේ. විමසර ඛණ්ඩේ බටහිර තුමිට ප්‍රස්තාර කර විට තීව්‍ර මධ්‍යමන ලියුර ලබන්නේ කොහොමද කියලා තමයි අහන්නේ. එතකොට තීව්‍ර මධ්‍යමයේ ලියද්දී මොන සංකේතයෙන් දාන්නේ? දැන් ඔය හෑෂ් කියන සංකේතය තමයි සාමාන්‍යයෙන් තීව්‍ර කියලා කියන්නේ. බී සලකුණ වගේ තියෙනවා නේද? ඒ තමයි ෆ්ලැට්. කෝමල ස්වර හැඳින්වීමට බටහිර සංගීතයේදී භාවිත කරන්නේ ෆ්ලැට් මාක් එක. එතකොට මෙතනට අනුව තීව්‍ර මා ලියන්නේ හැෂ් සංකේතය යොදා ගනිමින්. තනි තිතට අයත් බෙර පදයක් පස්තාර කිරීමේදී යොදනු ලබන තාල සංකේතය කුමක්ද කියලා අහනවා. දැන් ඔතන තියෙන්නේ පළවෙනි අට තිත් සලකුණ, අනිත් එක තේ සලකුණ. සාමාන්‍යයෙන් තනි තිතේදී යොදනු ලබන්නේ ඔය ඇල ඉර වගේ තියෙන්නේ, අන්න ඒකනේ. ඒකට අපි කියනවා තේ සලකුණ කියලා. එතකොට අපි පිළිතුරු ලෙස ගන්න මොකද තෙයි කියන තාල සංකේතය කියලා ඔයාලට සඳහන් කරන්න පුළුවන්. ඊට පස්සේ අහනවා තබ්ලාවක බායන්හි ශාහි සහ චාන්ටි අතර පිහිටි කොටස හඳුන්වන්නේ කුමන නමින්ද කියලා අහන්නේ. තබ්ලාවක බායාව කියන්නේ අර ලොකු කොටස. අනිත් එකට කියන්නේ අපි දායාව කියලානේ. ඉතින් බායාවේ ශාහි සහ චාන්ටි අතර තියෙන කොටස තමයි අහන්නේ. ඉතින් පිළිතුරු ළමයි මයිදානි. ඔයාලා බලන්න තබ්ලාවේ දිහා. දැන් ශාහි කියන්නේ අර මැද කල් කොටසනේ සහ චාන්ටි අතර පිටි කොටස. අපි කියන්නේ මයිදානි කියලා. ඊට පස්සේ 9 වෙනි ප්‍රශ්නයේ ඉඳලා 12 වෙනි ප්‍රශ්නය දක්වා සුදුසු පිළිතුරු ලියන්න තමයි තියෙන්නේ. සංගීත පටිගත කිරීම සහ නිර්මාණය කිරීම සඳහා යොදා ගන්නා මෘදුකාංග අතුරින් කේක් වොක් කේක් වර්ක් හිස්තැනක්, අනිත් එක නොවෙන්ඩෝ නේද ළමයි, නොවෙන්ඩෝ හිස්තැනක් කිරු සඳහාද යොදා ගනේලු. කේක් වෝක් සඳහාද නොවෙන්ඩෝ. එතකොට කේක් වෝක් නිර්මාණය සඳහාද නොවෙන්ඩෝ පටිගත කිරීම සඳහාද යොදා ගැනේ කියලා තමයි පිළිතුරු ගන්න වෙන්නේ. මෙතන දීලා තියෙන්නේ මෘදුකාංග ළමයි. ඒ මෘදුකාංග භාවිතා කරන්නේ මොනවද කියලා තමයි මෙතනදී අහන්නේ. සංගීත පටිගත කිරීම සහ නිර්මාණය කිරීම සඳහා. එතකොට කේක් වෝක් නිර්මාණය කිරීම සඳහා දා ගන්නවා, නෙන්ඩෝ පටිගත කිරීම සඳහා දා ගන්නවා. සිනින්දු සුදුමුතු තලාවේ චිත්‍රපට ගීතයේ ඉස්සන චිත්‍රපටයේ තේමා ගීතය වන අතර ඕලු නෙළු නිරි රංගාලා ගීතයේ ඉස්සන චිත්‍රපටයේ ගැයෙන ගීතයකි. එතකොට සිනින්ද සුදුමුදු තලාවේ චිත්‍රපට ගීතය තියෙන්නේ සත්සර සත් සමුදුර කියන චිත්‍රපටයේනේ. එහි තේමා ගීතය ඕලු නෙළු නිරි රංගාලා ගීතය රේඛා චිත්‍රපටයේ ගැයෙන ගීතයක් ළමයි. එහෙනම් අපි ඊළඟකට යමු. දැන් පළවෙනි කොටස ඉවර වුණා. මේ පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යෙන් ඔයාලට කරන්න තියෙන එකක්. ඊළඟ ප්‍රශ්න ටිකෙන් තමයි ඔයාලා ප්‍රශ්න හතරක් තෝරගන්න ඕනේ. අපි බලමු. දෙවෙනි ප්‍රශ්නේදී කියනවා පහත දැක්වෙන්නේ නිර්දේශිත රාගයන්ට අයත් ස්වර සංගති කිහිපයකි. එම සංගති අයත් වන රාග හඳුනාගෙන පිළිවෙලින් නම් කරන්න කියලා කියනවා. ඉතින් පළවෙනි එක අපි බලමු. ඒ ගපා මග මරිසල් නිරිගල් නිධ නිරි. එතකොට ළමයි පළවෙනි ගප මග මරිසා කියන සංගතිය දක්න ලැබෙන අපිට බිලාවල් රාගේ ළමයි.
ඔගොල්ලෝ 9 වසරේදී සරඛණ්ඩ ටික ඉගෙන ගන්න ඇතිනේ. මේ සරඛණ්ඩ තියෙන්නේ මගමරිසා, ගපදා නිසා මේවා බිලා රාගේ. පළවෙනි ලෙටර් ඒ බිලාවල් රාගය. දෙවෙනි ක ලෙටර් බී හඳුන ගන්නත් හරි පහසුයි. නිරිගා මන්ත්‍ර නී මේ විදිහට දෙන්නේ අමන් රාගේ විතරමයි. නිරිගා නිද නිරිගා. සී රිගාරි මාගාරි සා. එතකොට මේ ගා කොමලයි. අනිවාර්යෙන් ඉතින් කාපිරාගේ මොකද දැන් මෙතන බහිර වීරාගේ කියන තිබරි කොමල නම් නමුත් මේ සර සංගතිය උගුරු නමේ දිගෙන ගන්නවා සංගති කිහිපයක් මේ ගෙන ගන්නවානේ සර කණ්ඩ ඉතින් රිගාරි මාගාරි සා සල් සාරිරි ගගා මාමා පා මේ විදිහට ඉගෙන ගන්න ඕගොල්ලෝ ඒ තමයි කාපිරාගේ සදා පදා මා පා මා ගා මා සදා පදා මා පා මා ගා මේක බහිර වීරාගය දැන් මේක භූපාලි කියලා කියන්න බෑ මොකද මධ්‍යමයේ තියෙනෝනේ භූපාල රාගේ නම් මධ්‍යමයේ නැහැ ඒ නිසා අනිවාර්යම දා කොමල වන්නේ බහිර වීරාගේනේ ලෙටර් ඊ වල තියෙන්නේ භූපාලි රාගය පපගපා දස අනිවාර්යම මේ උච්චසා වැඩිපුර යෙදෙනවා මේ භූපාලි රාගය ඉතින් මේවා හරි පහසුවෙන් හඳුනු ගන්න පුළුවන් ඒ ලක්ෂණ මතක තියාගත්තොත් ලෙටර් ඒ බිලාවල් රාගය ලෙටර් බී යමන් රාගය ලෙටර් සී කාපි රාගය ලෙටර් ඩී බහිරවි රාගය ලෙටර් ඊ භූපාලි රාගය ඉතින් මේ විදිහට නම් කරලා පෙන්නන්න ලෙටර් ඊළඟ දෙවෙනි ප්‍රශ්නේ ධ්‍යාන ඉහත බී ඩී සී අක්ෂර වලින් හැඳින්වෙන රාග වලින් එකක් ක සර්ගම හෝ ලක්ෂණ ගීතයේ ස්ථයි කොටස පමණක් ස්වර ප්‍රස්තාර කරන්න කියලා තියෙනවා සර්ගම් නම් අනිවාර්යයෙන්ම ස්වර විතරයි තියෙන්නේ නමුත් ලක්ෂණ ගීත ඉදිරිපත් කරද්දී ඕගොල්ලන්ට මෙතනදී වචන ඉදිරිපත් කරන්න ඕනේ නැහැ සඳහන් කරලා තියෙන්නේ ස්වර ප්‍රස්තාර කරන්න කියලානේ නමුත් ගීත ස්වර ප්‍රස්තාර කරන්න කිව්වොත් දෙකම ලියන්න ඕනේ එහෙනම් ඉතින් ඔයාලා එකට පිළිතුර ලියන්න ඊළඟට තුන්වෙනි කී ධ්‍යාන ABC යන අක්ෂර වලින් හැඳින්වෙන රාග වලින් එකක මධ්‍යලේ ගීතයක් හෝ වාදිතයක් ස්ථයි හා අන්තරා ලෙස සර්පස්සාර කරන්න කියලා තියෙනවා ඒ වගේම තාල සංඥා නිවැරදිව යොදා තියෙන්නත් ඕනේ ඉතින් මේ විදිහට රාග සම්බන්ධව තමයි මේ ප්‍රශ්නය ඉදිරිපත් වන්නේ අපි බලමු තුන්වෙනි ප්‍රශ්නේ කොහොමද කියලා ඉතින් තුන්වෙනි ප්‍රශ්නේ තෝරගත්තොත් එහි කොටස් හතරක් තියෙනවා පළවෙනි එක නිර්දේශිත රාගවලින් විකූති ස්වරයේදෙන රාගයක් නම්කොට පහත දක්වන රාග විස්තර ඊට අදාළ ලෙස සම්පූර්ණ කරන්න කියලා තියෙනවා නිර්දේශිත රාගවලින් විකූති ස්වර එකක් යෙදෙන රාගයක් තමයි ළමයි යමන් රාගය එකේ තීව්‍රමා විකූති ස්වරයක් ලෙස යෙදෙනවනේ තීව්‍රමා එතකොට කාපිරාගේ ගත්තොත් විකූති සර දෙකක් තියෙනවා ගාන්ධාරය හා නිෂාදය විකූති සර හතරක් ඒ කියන්නේ වැඩිම සර සංඛ්‍යාවක් විකූර්ති වේදන රාගය තමයි බහිරවි රාගය. ඉතින් මේ රාග තුනෙන් ඔයාලා කැමති රාගයක් නම් කරන්න. දැන් කාපිරාගේ කිව්වොත් කාපිරාගේ වාදී ස්වරය පංචමය. සංවාදී ස්වරය සජ්ජය. එතකොට අනුවාදී ස්වර වන්නේ සරිගම පදණී කියන ස්වර හතෙන් පංචමය සහ සජ්ජය අයින් කරන්න. එතකොට රී ගා මා දා නිරිග මදණී කියන ස්වර ටික තමයි අනුවාදී ස්වර. හැබැයි යමන් රාගේ සඳහන් කළොත් යමන් රාගේ වාදී ස්වරය ගාන්ධාරය සංවාදී ස්වරය නිෂාදය අනුවාදී ස්වර වන්නේ සා රී සාරී මා පා දා මා තීව්‍රයි ඒ ස්වර ටික තමයි අනුවාදී ස්වර වන්නේ බහිර විරාගයේ ගත්තොත් වාදී ස්වරය මධ්‍යමය සංවාදී ස්වරය සජ්ජය එතකොට සා කොමලරි ගා කොමල ගා පා පා ධ කොමල ධ කොමල නී කියන සර ටික තමයි අනුවාදී සර වන්නේ නේද ළමයි කොමරි ඒ රාගවල වාදි සංවාදී හඳුනාම අනිස්සර තමයි අනුවාදී වන්නේ දෙවනියට අහන වර්ජිත ස්වර ඇති නිර්දේශිත රාගේ නම් කොට එම ස්වර වල නම් ලියන්න කියලා ඉතින් වර්ජිත ස්වර ඇති නිර්දේශිත රාග ගත්තාම දැන් බිලාවල රාගයේ කිසිම ස්වරයක් වර්ජිත වන්නේ නැහැ
යමන් රාගයේත් කිසිම ස්වරයක් වර්ජිත වන්නේ නැහැ. යමන් රාගයේ ගත්තොත් ළමයි ශුද්ධ මා වර්ජිතයි නේද? ශුද්ධ මා වර්ජිතයි. එතකොට කාපිරාගේ ගත්ත ශුද්ධ ගාන්ධාරය හා ශුද්ධ නිෂාදය වර්ජිතයි. බහිරවී ගාත්‍රාගේ ගත්තොත් රීගාදානි කියන ශුද්ධ ස්වරත් තීව්‍රමා කියන විකෘති ස්වරයත් වර්ජිත වේදෙනවා. ඉතින් ඒ විදිහට ඔගොල්ලෝ නම් ලියන්න. තව භූපාලි ගත්තොත් මධ්‍යමය නිෂාදය වර්ජිතයි. බිලාව රාගේ නම් කිසිම ස්වරයක් වර්ජිත වන්නේ නැහැ. සියලුම ස්වර ශුද්ධව යෙදෙනවා. එක ශුද්ධ ස්වර තිබෙන තාටයක් නේ ළමයි. ඉතින් ළමයි වර්ජිත ස්වර ඇති නිර්දේශ රාගයකට ඕගලන්ට පහසෙන් ලියන්න පුළුවන්. මෙතනදී භූපාලි රාගයේ මධ්‍යමය හා නිෂාදය වර්ජිත ස්වර වේ කියලා ලියන්න. එසහ බහිරවී රාගයේ රීගාදානි තීව්‍රමා රීගාමාදානි කියන ස්වර පහ වර්ජිතව යෙදේ කියලා ලියන්න. හැබැයි තීව්‍රමා යොදන්න. ඒ දෙක සඳහන් කරා නම් හොඳයි නේද ළමයි? ඒ දෙකේ එකක් තුන මම ඔබ කැමති රාගයක් නම් කරලා එහි මධ්‍යලයේ ගීතයක එහෙම නැත්නම් වාදිතයක ස්ථායි පළමු පේළිය ඊට සුදුසු තාලංකාර දෙකක් අදාළ පරිදි ලියා දක්වන්න. ඉතින් ඔගොල්ලෝ මධ්‍යල ගීත ඉගෙන ගන්නවානේ. ඔයාලා කැමති රාගෙ මධ්‍යල ගීතය ප්‍රස්තාර කරලා පළමු පේළිය විතරක් ලියලා විස්සයි කොටසේ පළමු පේළිය ලියලා ඊට සුදුසු තාලංකාර දෙකක් ලියන්න. ඉහත ගීතයට අදාළ ටේකා නම් කර ප්‍රස්තාර කරන්න. දැන් ඕගොල්ලෝ බිලාව රාගයේ මනනුවන් පිනන කියලා ලිව්වනම් මනනුවන් පිනන මේ අරුණෝදේ කියලා ලියන්න. පළමුවෙනි පේලි තලංකාර දෙකක් උදාහරණ ලෙඩ ගරිග පදානි සරේ සනි දප මග මරි ගපදානි සනි දප මග මරි සරිසා. ඒ වගේ කෙටි තාලංකාර දෙකක් ලියලා ලියන්න පුළුවන්. ඊළඟට දැන් ඒ ගීතයේ මාත්‍රා හතරෙන් හතරෙන් ළමයි ඒ ටේකාව ප්‍රස්තාර වෙන්නේ. ඉතින් අපිට ලියන්න පුළුවන් ත්‍රිතාලය මෙතන නේද? ඉහත ගීතයට අදාළ ටේකාව නම් කරන්න. ඉහත ගීතයට අදාළ ටේකාව කියන්නේ තාලයේ ටේකාව නේද? තාලයේ ත්‍රිතාලයේනි සිතාලයේ ටේක ත්‍රිතාලය කියලා ඒකේ ටේකාව නම් කරන්න. ඉතින් දැන් බිලාල රාගයේ මනුවන් පින නම් ඔයගොල්ලෝ සඳහන් කළේ ත්‍රිතාලය කියලා ලියන්නේ. ත්‍රිතාලය කියලා ටේකාව ඇතුව ඔයගොල්ලෝ තාල සංඥා මාත්‍රා ටේකා සම්පූර්ණ විදියට ප්‍රස්තාර කරලා පෙන්වන්න. හතරවෙනි ප්‍රශ්නේදී කොටස් තුනක් තියෙනවා. එක දේශීය නර්තන සම්ප්‍රදායන් තුන නම් කොට ඒ සඳහා භාවිතා කරන බෙර වර්ග තුන පිළිවෙලින් නම් කරන්න කියලා කියනවා. දේශීය නර්තන සම්ප්‍රදායන් තුන තමයි උඩරට නර්තන සම්ප්‍රදාය, පහත රට නර්තන සම්ප්‍රදාය, සබරගමු නර්තන සම්ප්‍රදාය. ඉතින් ළමයි දැන් උඩරට නර්තන සම්ප්‍රදාය යොදාගන්නේ අපි ගැට බෙරය. ගැට බෙරයට අපි කියනවා උඩරට බෙරය කියලා, කියනවා මගුල් බෙරය කියලා කියනවන්නේ නේද? ඊළඟට පහත රට නර්තන සම්ප්‍රදායට යොදාගන්නේ අපි පහත රට බෙරය. එහෙම නැත්නම් දෙවොල් බෙරය, යක් බෙරය කියලා අපි කියනවා. ഘോഷක බෙරය කියලාත් කියනවා ළමයි, රුහුණු බෙරය කියලාත් කියනවා. එතකොට සබරගමු නර්තන සම්ප්‍රදායට යොදාගන්නේ අපි දවුල. ඒ විදිහට සඳහන් කරන්න. ඊට පස්සේ තුනේ අහන්නේ අනේ දෙකේ අහන්නේ ඉහත ඔබ විසින් හඳුන්වා දී ඇති එක් නර්තන සම්ප්‍රදායකට අයත් වන්නමක තානම පද ප්‍රස්තාර කරන්න අදාළ සම්ප්‍රදාය කුමක්දැයි සඳහන් කරන්න. දැන් ඕගොල්ලන්ට නම් නිර්දේශිත වන්නම් දෙකක් තියෙනවානේ. පහත රට සින්දු වන්නම, කෝකිල වන්නම. ඉතින් ඒ දෙකින් එකක් නර්තන සම්ප්‍රදාය නම් කරලා ඒක තානම ඕගොල්ලෝ ප්‍රස්තාර කරලා පෙන්වන්න. දැන් කෝකිල වන්නම ගත්තොත් 32කට 90 පස්සාර වෙනවා. ඉතින් සැලකිලිමත් වෙලා හරියට ඉතින් ඉදිරිපත් කරන්න දරුවනේ. 3 දෙතිතට අයත් තිත් රූපයක් නම් කර ඊට નિયમિત මාත්‍රා තාල සංඥා සහ බෙර පදයේ පස්තාර කර දක්වන්න කියනවා. ඉතින් දෙතිතට අයත් තිත් රූපයක් ගත්තොත්
तीतरूप सुलू महातानितित सुलू महादेतित सुलू मैदुम देतित मैदुम महादेतित सुलु मैदुम देतित आदि वशन तीन वाने ओगरांड पुलुवं सुलु मैदुम देतित गातो दीप चांदी तारेट अनुगत देशे तीत तो अपिट उड़ाड़ बेरपा द्याक दक्वांड पुलुवं दें सुलु मैदुम देतित आयात सुलु मैदुम देतित आयात बेरपा द्या तमाय लामाय दों जिन्त गत दोंत එතකොට තිත් සේ තිත් සහ තේ සංඥා සංකේත දාලා හරියට ප්‍රස්තාර කරන්න ඕනේ 1 2 1 2 3 ආදී වශයෙන් ඊළඟට මෙදු මහ දෙතිත ගත්තෝ දොන් දො ජින් ගත ජි ගත දොන් ගත මාත්‍රා 3 4 1 2 3 1 2 3 4 ලෙස විභාග කරලා පෙන්නන්න ඕනේ මේ විදිහට ඕගොල්ලෝ හරියට නම් කරලා ප්‍රස්තාරය ඉදිරිපත් කරන්න. ඉතින් පස්වෙනි ප්‍රශ්නේ කොටස් තුනකින් යුක්තයි. ඉස්සලාම අහන ඔබ තෝරාගත් ස්වර වාද්‍ය භාණ්ඩයේ දල රූප සටහනක් ඇඳ කොටස් හතරක් නම් කරන්න කියලා. ඉතින් ඔයාලා ඒක ඉදිරිපත් කරන්න. අනිවාර්යයෙන්ම වාද්‍ය භාණ්ඩ ඇඳලා කොටස් නම් කරන්න පුරුදු වෙන්න ඕනේ. මෙතන හරි ස්වර වාද්‍ය භාණ්ඩ එම භාණ්ඩේ ශුද්ධ ස්වර අෂ්ටකය ලකුණු කරන්න. දැන් උදාහරණයකට වයලීනේ ඔගොල්ලෝ ඇඳලා නම් කරන්නකො කොටස්. එතකොට ඒ භාණ්ඩේ ශුද්ධ ස්වර 8 සරිගම පද නිසා කියන ස්වරට ලකුණු කරලා පෙන්වන්න ඕනේ. ඊළඟට ඔබ තෝරාගත් භාණ්ඩය ඔබ කැමති වෙනත් සංකේත භාණ්ඩයක් සමග සංසදමින් එහි ඇති සමානතා තුනක් හා අසමානතා තුනක් නම් කරන්නලු. දැන් ඔයාලා තෝරගත්තොත් වයලීනය වයලීනිය නම් ඔයාලා තෝරගත්තේ මෙතන ඒ තෝරගත්ත භාණ්ඩයට සමාන තවස් භාණ්ඩයක් අරගෙන ඒව සංසන්දනය කරලා පෙන්වන්න ඕනේ සමාන සහ අසමානතා. හයවෙනි ප්‍රශ්නයේදී කෝලම් නාඩගම් නූර්ති සෝරි නව නාට්‍ය යන සම්ප්‍රදායන්ගෙන් එකකට අයත් ගීතයක් තෝරාගෙන එහි මුල් පාද දෙක ඒ කියන්නේ ළමයි පළවෙනි පේලි දෙක ගීත ස්වර ප්‍රස්තාර කරන්න ඕනේ වචන විතරක් නෙවෙයි ස්වරත් ඕනේ. ඉහත නාට්‍ය සම්ප්‍රදායන් එකකට අයත් සුවිශේෂී කරුණු තුනක් පිළිබඳ කෙටි විස්තරයක් සපයන්න ඕනේ. දැන් කෝලම් ගත්තොත් කෝලම් වල විශේෂ කාරණාවන් තුනක් පිළිබඳව ඉදිරිපත් කරන්න. නාඩගම් හෝ නූර්ති හෝ නවනාට්‍ය හෝ මේව සම්බන්ධව. ඊළඟට නූර්ති නාඩගම් නවනාට්‍ය යන නාට්‍ය එකක් බැගින් නම් කරලා එම නාට්‍යයන් ඇතුළත ගීතයක් බැගින් පිරි නම් කරලා. දැන් නූර්ති ගත්තොත් ඔගලන්ට පුළුවන් රකිනු ඊශ්වරා කියලා ඒ ගීතය ලියන්න ගීතර ගීතයක් කියන්නේ ගීතයක් ලියන්න කියනවා නේද ළමයි. නාට්‍ය එකක් බැගින් නම් කරලා එම නාට්‍යයන්හි ගී ඇතුළත් ගීතයක් බැගින් පිරිවෙන් සඳහන් කරන්න ඕන. ඉතින් හත්වෙනි ප්‍රශ්නේදී කොටස් තුනක් තියෙන ඔය අතුරු පුවරුවක ඒ කියන්නේ රූප සර පුවරුවක රූප සටහන් හතරක් අඳින්නලු. ඇඳලා පහත සඳහන් දැ ලකුණු කරන්න. පළවෙනි එක F major scale එක. ඒ කියන්නේ මධ්‍යම භාවයේ ඉදිරිපත් කරන්න. ඒතකොට සා ස්වරේනුවට මා ස්වරේ මාවල ඉඳලා ස්වර ටික ලකුණු කරන්න ඕනේ. ඊළඟට G minor chord B major chord G minor chord. ඉතින් ඔයගොල්ලෝ පිළිවෙලට ස්වර පුරු හතරක නම් කරලා අඳින්න ඕන ළමයි. ඊළඟට ඔබ කැමති රාගයකට අයත් ඕනෑම ගීතයක මුල් ස්වර පේලිය පෙරදිග ක්‍රමයට ලියා එය බටහිර රේඛා මණ්ඩලයක ලියා දක්වන්න කියලා කියනවා. ඉතින් ඔයාලා කැමති රාග තියනවා දැන් බිලාවල් රාගය ගම්කෝ බිලාව රාගය ආශ්‍රිත ගීතයක් අපි ගම් බූ බහිරවි බහිර රාගය ආශ්‍රිත ගීතයක් ලිව්වොත් රිගාදානි සර හතරම කෝමල වෙන රාගයක්. එතකොට දැන් උදාහරණයකට ඒක බහිරාගය ආශ්‍රිත ගීත ගත්තොත් කවාලා විලඳ ජාති එන්න මදනලේ වගේ ගීතනේ ඒ ගීතේ මුල් ස්වර පේලිය තියෙන්නේ
ඒ පස්තරේ මුල් සරපේ එළිය විතරක් පෙරදිග ක්‍රමයට ලියලා ඒක බටහිර ක්‍රමයට ලියලා පෙන්වන්න කියලා තමයි මෙතන කියන්නේ. ඉහත තෝරාගත් සර පස්තරේ ඔබ කැමති වෙනත් ශ්‍රුති සරයකින් නැවත පෙරදිග ක්‍රමෙන් ලියා එය අයත් වන ශ්‍රුති සරය නම් කරන්න. ඒ කියන්නේ දැන් ඕගොල්ලෝ මුල් පේළිය ලියලා බටහිර ක්‍රමයටත් හැරෙව්වනේ. දැන් සර පස්තරය ඒ සර ටික ඔයාලා දැන් උදාහරණ සජ්ජ භාවයෙන් ලියන්නේ ඔයාලට පුළුවන් වෙනත් ස්කේල් එකක ලියන්න මධ්‍ය භාවයට හරවන්න. මධ්‍ය භාවයට හරවලා ඒ ශ්‍රුති සරය නම් කරන්න ඕන ඔයගොල්ලෝ. මධ්‍යම භාවය හෝ පංචම භාවය හෝ සඳහන් කරන්න තියෙන්නේ. ඉතින් ওই විදිහට තමයි ඉතින් පේපර්ස් අනිවාර්යෙන්ම ඉතින් බටහිර මේ ප්‍රශ්න එන ආකාර බලන්න ළමයි දැන් අනිවාර්යෙන් රාග සම්බන්ධව තාල සම්බන්ධව සංගීත සම්ප්‍රදායන් සම්බන්ධව නාට්‍ය සම්ප්‍රදායන් සම්බන්ධව බටහිර සංගීතය සම්බන්ධව එතකොට නාට්‍ය ගීත නූති ගීත නේද මේවා සම්බන්ධව අනිවාර්යෙන්ම ඉතින් මේ ආකාරයට එනවනේ නිරන්තරයෙන් මේ වගේ ප්‍රශ්න නේ ඔයගලන්ට දකින්න තියෙන ඉතින් ඕලෙල විභාගෙදිත් මෙහෙමයි ඒ නිසා සංගීත භාණ්ඩ බෙර වර්ග මේ දේවල් වලට වෙන වෙනම කාරණා එකතු කරගෙන නෝට් හදාගෙන පාඩම් කරගන්න තෙරුවන් සරණයි ළමයි.